මේ වීඩියෝ අපි කතා කරන කොහොමද subscribe animation එකක් ඔයාගේ YouTube channel එකට ලේසියෙන්ම Filmora video editor එක use කරලා හදාගන්න කියලා. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා After Tech එකේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා කොහොමද subscribe animation එකක් ඔයාගේ YouTube channel එකටත් Filmora video editor එක use කරලා හදාගන්නේ කියලා. ඉතින් මම මුලින්ම Filmora video editor එක open කරගන්නවා. ඉතින් මෙතනදී මම template එකක් use කරනවා. ඒ කියන්නේ video එකක් use කරනවා. ඉතින් මේ video එක ඔයාලට පුළුවන් description එකේ තියෙන link එක හරහා ලේසියෙන්ම download කරගන්න. ඉතින් download කරගෙන ඔයා ඒක මුලින්ම Filmora video editor එකට open කරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට template එක open කරගත්ත Filmora video editor එකට ඒ වගේම ඔයාගේ logo එකත් මෙතෙන්ට ඔයා import කරගන්න ඕන. හරි. ඉතින් ඔන්න මම අද use කරන මගේ logo එකත් මම මේකට import කරගත්තා. අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම කරන්න ඕන මේ template එක මේ විදිහට drag කරන් ඇවිල්ලා main timeline එකේ main row එකට උඩ row එකේ මේ විදිහට දාගන්න. දාගෙන මෙතනින් එන option එකේ ඔයාලට පුළුවන් match to media කියන එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕන logo එක දාගන්න ඕන ඔයාගේ animation එකට යටි. ඒ කියන්නේ ප්‍රධාන row එකෙන් මේ විදිහට දාගෙන මේක ගානට duration එක මේ animation එකේ ගානටම දාගන්න. දාගෙන ඊට පස්සේ ඔයා කරන්න ඕන animation මෙන්න මේ animation එක double click කරන්න. animation එක double click කරාම ඔයාලට මෙතෙන්ට එවි chroma key කියලා feature එකක්. මෙන්න මේ feature එක on කරගන්න. chroma key feature එක on කරලා ඔයා මෙතන color එක විදිහට ලබා දෙන්න ඕන කළු පාට. මොකද අපි මෙතනදී remove කරන්න යන්නේ කළු පාට නිසා. ඉතින් කළු පාට ලබා දුන්නාම මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ logo එක visible වුණා. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ animation layer එක lock කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන lock එකයි icon එක එකපාරක් click කරලා මේක lock කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ logo එක ගානට මෙතන මේ තියෙන රවුම ඇතුළට place කරගන්න. ඉතින් මම ඒක ටක් ගාලා මේ විදිහට place කරගන්නම් ඒ රවුම ඇතුළට. හරි ඉතින් ඔන්න ඔය විදිහට මම මගේ logo එක place කරගත්ත මේ රවුම ඇතුළට. ඊට පස්සේ අපි දැන් බලමු කොහොමද මේකට අපි text add කරන්න කියලා. ඉතින් text add කරන්න නම් අපි මුලින්ම යන්න ඕන titles වලට. titles වලට ගිහිල්ලා මෙතනදී අපි ගන්න ඕන කිසිම animation එකක් නැති title එකක්. ඉතින් මම මෙතන මේ තියෙන default title කියන එක මෙතනදී තෝරා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට ඒ title එක අපේ animation එකට උඩින් මේ විදිහට දා ගන්න ඕන. animation එක උඩින් දාගෙන අපි මේකත් මේ විදිහට ගන්නට animation එකේ duration එකම ලබා දීලා මේක adjust කරගන්න ඕන. ඉතින් ඔන්න ඔය විදිහට මම add කරගත්තා මගේ text එක අපේ animation එකට. ඉතින් මතකතු ඔයා මේ හරි ලකුණු ඉස්සරින් තමයි ඔයාගේ නම මෙතනදී type කරන්න ඕන. ඉතින් ඔහොම කරලා ඉවර වෙලා අපි බලමු දැන් කොහොමද මෙතන යටින් අර join our channel කියලා text එක add කරගන්නේ කියලා. ඒකට ඔයා කරන්න ඕන මුලින්ම යන්න මෙතන මේ තියෙන text මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් T අකුරක් සහ ධන ලකුණක් තියෙනවා. මෙන්න මේක එකපාරක් click කරන්න. එකපාරක් click කරාම අපිට මේ විදිහට තා text layer එකක් එනවා. ඉතින් මේකත් ඔයා ගානට අර වගේම adjust කරගන්න ඕන. ඉතින් මුලින්ම ඔයාලට පුළුවන් මෙතන type කරන්න join our channel කියලා. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ animation එක ওই text එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඔන්න ඔය විදිහට මම ඒක type කරගත්තා. ඊට පස්සේ මම මේ විදිහට ගානට අපේ channel එකේ නම යටින් මේක place කරගන්නම්. හරි ඔන්න ඔය විදිහට මම ගානට මේ විදිහට text layer දෙක add කරගත්තා. ඊට පස්සේ මම මෙතන මේ තියෙන okay කියන එක ලබා දෙනවා. ඕකේ කියන එක ලබා දුන්නාම මෙන්න මේ විදිහට අපේ animation එක create වෙලා තියෙන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී මේ animation එක තවත් ලස්සන කරගන්න animation එක ඉස්සරහා සහ පිටිපස්සට transition add කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද දැන් මේ විදිහට transition එකකට add කරන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයා මුලින්ම යන්න ඕන transition වලට. transition වල basics කියන එක යටතේ තියෙන fade කියලා transition එකක්. මේක ඔයාලට පුළුවන් මේ විදිහට drag කරලා මෙතන තියෙන layers තුනටම මේ විදිහට add කරගන්න. ඒ වගේම ඔයා මේක අගටත් මේ විදිහට දාගන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ animation එක පොඩි කරගන්න මෙන්න මේ size එකට විතර. හරි ඉතින් ඔන්න ඔය විදිහට මම transition එක add කරලා බලමු දැන් play කරලා. හරි ඉතින් ඔයාලට පේනවා ඒක ලස්සනට මෙතන play වුණා. ඉතින් හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම subscribe animation එකක් Filmora video editor එක use කරලා create කරගන්නේ. ඉතින් මේ මම කියලා දුන්න විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ channel එකට ලේසියෙන්ම subscribe animation එකක් හදාගන්න. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න සියලුම දේවල් ඔයාලට ඉතාමත් හොඳින් තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මොනවා හරි තේරුම් නැති දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහලින් comment එකක් දාන්න.
ඒ වගේම මේ වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න, ඔයගොල්ලෝ යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයගොල්ලෝ තාම අපේ Discord server එකත් එක්ක join වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම join වෙන්න අපේ Discord server එකත් එක්ක පහළ දෙන link එක. ඒ වගේම මතක් කරනවා ඔයා Facebook, Instagram වගේ social media platform වල ඉන්නවා නම් අනිවාර්යයෙන්ම අපිට LK page එක follow කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහේ videos දිගටම බලන්න අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයා ගාවට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් මේ විදිහට තවත් වටිනා වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.